ආයිබෝවන් සුබ සන්දාවක් ආදරණීය දුවේ පුතේ. ඉතින් ඔයගොල්ලෝ දන්නවා දැන් අලුත් අවුරුද්දක් අපිට උදා වෙලා දින ගණනක් ගත වෙලා අපි මේ අවුරුද්ද 9 වෙනි දවසේ තමයි අද අපි ඉන්නේ. ඉතින් ජීවිතය කියලා කියන්නේ අපිට එක තැනක නතර කරලා තියන්න පුළුවන් දෙයක් නෙවෙයි. දවසින් දවස ගඟක් වගේ ගලාගෙන යන දෙයක් තමයි ජීවිතය කියලා කියන්නේ. මේ ජීවිතේ ගලාගෙන යනකොට අපිට සිද්ධ වෙනවා අපේ ජීවිතේ විවිධ අභියෝග වලට මුහුණ දෙන්න. ඉතින් ඒ අභියෝග අතරේ ඕගොල්ලන් මුහුණ දෙන ඊළඟ දෙවෙනි ලොකුම අභියෝගය තමයි අපොස සාමාන්‍ය පෙළ විභාගය කියලා කියන්නේ. ඒකෙනුත් සමහර දරුවෝ ටිකක් භාෂාවක් ගත්තට පස්සේ භාෂාවට ටිකක් බය වෙනවානේ. සාමාන්‍යයෙන් භාෂාවක් තියන්නේ ඇයි අපිට sannivedanaya කරන්න. අපිට පුළුවන් අපේ අතින් පයෙන් උනත් sannivedanaya කරන්න. හැබැයි අපිට භාෂාවකින් අපිට අවශ්‍ය තොරතුරු හරියට sannivedanaya කරන්න පුළුවන්. ඒ නිසා තමයි භාෂාවක වැදගත්කම අපි හැමෝටම දැනෙන්නේ. ඒ නිසා විභාගයකදී උනත් භාෂාවක් කියුවට පස්සේ සාමාන්‍යයෙන් අපි ඉතා හොඳින් අකුරක් උනත් හරිද වැරදිද කියලා බලන තැනක්. ඒ නිසා අද අපි ජාතික පාසලෙන් ජාතික නාලිකාවේ ජාතික පාසලෙන් කතා කරන්නේ ඉංග්‍රීසි භාෂාව ගැන. ඉංග්‍රීසි භාෂාව ගැන කියනකොට මොගොල්ලෝ දන්නවා අද ඇවිල්ලා ඉන්න අපේ ගුරුතුමිය කවුද කියලා. කොළඹ 7 තර්ස්ටන් විද්‍යාලයේ නිෂා රත්නායක අපේ ආදරණීය ගුරුතුමිය තමයි අද ඇවිල්ලා ඉන්නේ. ආයුබෝවන් ටීචර්. නිෂා. ඉතින් ඔන්න ටීචර් ගොඩාක් ආදරෙන් සූදානම් වෙලා ඇවිල්ලා ඉන්න ඕගොල්ලෝ වෙනුවෙන්ම ගොඩක් ළමයින්ට සිංහල භාෂාවෙත් වර්ධින තැනක් තමයි කර්මකාරක වාක්‍ය කියලා කියන්නේ. ඉතින් ඕක සිංහල භාෂාවේ කියලා වෙනසක් නැහැ. ඉංග්‍රීසි භාෂාවේ කියලා වෙනසකුත් නැහැ. ඕගලන්ට හරි ඉක්මනට වර්ධින තැනක් තමයි passive voice. නේද ටීචර්? ඉතින් ඔන්න ඒ ප්‍රශ්න ටික निराකරණය කරලා විභාගයට ඕගලන්ව සූදානම් කරන්න ඒ භාෂා ඥානය ඕගලන්ට ලබා දෙන්න ඔන්න අද අපේ නිෂා ටීචර් සූදානම්. Nimesha, as you explained at the very beginning, not only in Sinhala, even in English, children think that passive voice is the most difficult grammar part. මං හිතන්නේ දරුවනේ ඔයාලා හැමෝම ගොඩක් වෙලාවට හිතන දෙයක් තමයි මේ දැන් 10 11 පන්ති වලට ආවට පස්සේ අපි ප්‍රධාන වශයෙන් grammar points තුනක් ගැන කතා කරනවානේ. අපි ටිකක් highlight කරලා වැඩිපුර අවධානය දීලා කතා කරනවා passive voice ගැන, ඒත් එක්කම reported speech ගැන, ඒත් එක්කම conditional sentences ගැන. ඉතින් එතකොට දැන් passive voice, reported and conditionals මේ ටික ගත්තම always children think that these are the most difficult areas. But today we are going to show you and we are going to simplify you this idea on this passive voice. But before going to passive voice, you need to know what is this. දැන් passive voice කියන්නේ මොකක්ද කියන එක ඉගෙන ගන්න කලින් passive voice වල මොන වගේ දේවල්ද තියෙන්නේ? ඇයි මේක මෙහෙම වෙලා තියෙන්නේ? ඇයි මෙහෙම කර්මකාරක වාක්‍ය හදන්නේ? එතකොට කර්මකාරක වාක්‍ය හදනවා නම් සිංහලෙදි කියනවා කතෘකාරක වාක්‍යයක් ගැන. එහෙම ඒවා නැද්ද? දැන් මෙහෙම ප්‍රශ්නයක් එනවනේ. So let's start with that. So නිමේෂ අපි මේ යමු lesson එකට මේ විදිහට active voice එක කියන්නේ මොකක්ද? So when we talk about these children, we cannot forget active voice. That means when we learn this passive voice, we cannot forget active voice. අපිට active voice අමතක කරලා passive voice ගැන කතා කරන්න බෑ. දැන් සිංහලෙන් කිව්වොත් active voice එක කියලා කියන්නේ දරුවනේ මේ කියන කතෘකාරක වාක්‍ය. active voice. active කවුද මෙතන? active කවුද කිව්වොත් active වෙලා ඉන්නේ කතෘ. You know in English we call this word කතෘ in Sinhala. In English we call that subject. මේ බලන්න. Emphasizes the doer of the action. මේ active voice කියන වාක්‍යයෙන් highlight කරන්නේ emphasize කරලා පෙන්වන්නේ දරුවනේ ක්‍රියාව කරන කෙනා. doer of the action. doer. එහෙනම් doer තමයි මෙතන subject එක කියලා කියන්නේ. එහෙනම් active voice වලදී හැම වෙලේම අපිට highlight වෙන්නේ අපිට highlight වෙලා පේන්නේ දරුවනේ subject එක එහෙම නැත්නම් doer. ක්‍රියාව කරන කෙනා. Active voice කිව්වම this is very straightforward and direct. දැන් අපි active voice වාක්‍යයක් ගත්තම ක්‍රියාව කරන කෙනානේ මූලික වෙන්නේ. එයාමනේ අපි highlight කරන්නේ, emphasize කරන්නේ. ඒ කියන්නේ දැන් අපි හිතමු මම බත් කනවා. දැන් නිමේෂ එහෙම ගත්තොත් මම බත් කනවා. මම තමයි ක්‍රියාව කරන්නේ. එතකොට subject එක වෙන්නේ I eat rice. මම subject. එතකොට verb එක ක්‍රියාපදය කවුද? කනවා. eat කියන verb එක. කන්නේ මොනවද? ඒ ප්‍රශ්නේ අහුවොත් rice. මම බත් කනවා.
අන්න ඒ වගේ දරුවනේ සබ්ජෙක්ට් එක, verb එක, object එක පැහැදිලිව පේනවා අපිට active voice වාක්‍යවලදී. අනිත් එක තමයි මේ meaning එක, අර්ථය හරිම ඍජුයි. ඔබට කෙලින්ම කියනවා මේ ක්‍රියාව කරන්නේ කවුද කියලා. I eat rice. direct පැහැදිලිව කියනවා මොකද්ද ක්‍රියාවෙන් වෙන්නේ, කවුද ක්‍රියාව කරන්නේ කියලා. අනිත් එක තමයි often considered more engaging and concise. ඒ කියන්නේ අර ගොඩාක් දේවල් වලින් මේක සංකීර්ණ වෙලා නැහැ. බොහොම engaging. ක්‍රියාව එක්ක සබ්ජෙක්ට් එකත් ඔබ්ජෙක්ට් එකත් එකට බැඳිලා පෙන්නනවා. I eat rice. ඔයගලන්ට පුරුදු ෆෝමැට් එකේ ෆ්ලෝ එක තියෙනවා. ඒත් එක්කම හරිම concise. concise කියන්නේ දරුවනේ බොහොම පැහැදිලිව කෙටියෙන් යමක් කියනවා. එහෙනම් active voice කියලා කියන්නේ දරුවනේ මතක තියාගන්න doer සබ්ජෙක්ට් එක ක්‍රියාව කරන කෙනා ගැන මූලිකත්වය ලබා දෙන ඒත් එක්කම බොහොම ඍජුව straight forward තමුන්ගේ අදහස ඉදිරිපත් කරන සරල වාක්‍යවලට මේකේ පැටර්න් එක අපි ඉගෙන ගන්නවා දරුවනේ තව ටිකක් ඉස්සරහට යද්දි මොකද්ද මේ පැටර්න් එකට අපි කියන්නේ කියලා. මෙන්න මේකට තමයි අපි active voice කියන්නේ. In Sinhala you call this කතෘකාරක වාක්‍ය. So the doer or the subject is important in this sentence. So what is the use of this active voice? ඇයි අපි active voice ඉගෙන ගන්නේ? අපි active voice ඉගෙන ගන්නේ අපිට passive voice වාක්‍ය හදන්න වෙන්නේ මේ කියන active voice වාක්‍ය වලින්. ඒ කියන්නේ අපි active voice වාක්‍ය තමයි passive voice වලට convert කරන්නේ, හරවන්නේ. හරි. බලමු active voice වාක්‍යයක් passive voice වලට ගියාට පස්සේ passive voice මොන වගේද එන්නේ කියලා. Here you are given an example. Look at this. The team completed the project. Team එක ඒ project එක සම්පූර්ණ කළා. You are given the subject, the team. So the completed is the verb, the main verb, the project. That is the object. අර මම මුලින් කිව්වා වගේ subject එක, verb එක, object එක පැහැදිලිව වාක්‍යයේ පේන්න තියෙනවා. කවුද project එක complete කරන්නේ? team එක. ඉතා පැහැදිලිව අර්ථය දෙනවා මේ active voice එකේදී. හරි. දැන් බලමු active voice sentence එකක් passive voice වුණාම passive voice sentence වල මොන වගේ characteristics ද තියෙන්නේ කියලා. What sort of characteristics? මොන වගේ චරිත ලක්ෂණද? බලන්න. This emphasizes the recipient of the action. Who is the recipient? කවුද recipient කියලා කියන්නේ? ඒ කියන්නේ යමක් ලබන කෙනානේ. එතකොට දරුවනේ මෙතනදී highlight වෙන්නේ ක්‍රියාව කරන කෙනා නෙවෙයි. අපි සිංහලෙන් කිව්වොත් ක්‍රියාවට යටත් වෙන කෙනා. We call that object. එහෙම නැත්නම් recipient of the action. ඒ ක්‍රියාව ලබන කෙනා. මෙන්න මෙහෙම හිතමු අපි අර example එකම ගත්තොත් the team completed the project. එතකොට the team කියන්නේ subject එක, completed කියන්නේ verb එක, the project කියන්නේ අර object එක. අපි මේක passive voice හැරුවම දරුවනේ අපිට the project කියන එක තමයි ඒකේ මූලික emphasize එක බවට පත් වෙන්නේ. අර team කියන ක්‍රියාව කරපු කට්ටිය නෙවෙයි. ක්‍රියාව ලබපු කෙනා, the project. Then passive voice is useful when the doer of the action is unknown or less important. Okay? අපි හිතමු දැන් ඔයා ගෙදර යද්දී කෑම හදලා තියෙනවා. meals are prepared. හැබැයි හදපු කෙනා කවුද කියලා එහෙම නැත්නම් ඒ ගැන මුකුත් ඔයාට දැනීමක් කවුරුත් ගැන කියන කෙනෙක් දන්නේ නැහැ. එතකොට අතෙන්දී නිමේෂ අපිට doer කෙනෙක් නැහැ action එකේ. ක්‍රියාව කරපු කෙනා දන්නේ නැහැ. සමහර විට එයාව less important. එයාව එච්චර නොවැදගත් ඇති සඳහන් කරන්න තරම්. අන්න ඒ වගේ අවස්ථාවලදී දරුවනේ හරිම වැදගත් වෙනවා passive voice. මොකද ක්‍රියාව කරපු කෙනෙක් ගැන හෝ ඒ ක්‍රියාව කරපු කෙනාගේ අගයක් නැතිනම් අපිට සටහන් කරන්න අපිට පුළුවන් එයාව අයින් කරලා කෙලින්ම passive voice පාවිච්චි කරන්න. හරි නේද? ඒ කියන්නේ meals are prepared. Project was completed. කරපු කෙනා කවුද කියලා අපි දන්නේ නැහැ. Okay. Then may sound more formal but can be less direct. දැන් සමහර වෙලාවට සමහර අය උත්සාහ කරනවා දරුවනේ මේ අපේ කමියුනිකේටිව් ඉංග්‍රීසි වලදී කතන ඉංග්‍රීසියේදී ටිකක්
වැඩිපුර passive voice පාවිච්චි කරන්න. ඉතින් වැඩිපුර passive voice පාවිච්චි කරන්න කෙනෙක් උත්සාහ කරන්නේ එයාගේ කතාවේ formal ස්වභාවය. ඒ කියන්නේ රාජකාරීමය ස්වභාවය සහ කතාවේ ස්ටෑන්ඩඩ් එක පොඩ්ඩක් වැඩි කරන්න. මොකද මේක ටිකක් අර අමාරු සංකීර්ණ බවක් පේන නිසා. එතකොට formal language එකේදී අපි කියන මේ රාජකාරී language එකේදී informal වලට වඩා passive voice භාවිතා වෙනවා. ඒත් එක්කම less direct. දැන් අපි active voice ගැන කියද්දී we said that it is direct. active voice අපි direct කියලා කිව්වා. හැබැයි passive voice කියන්නේ මේක less direct. මේකේ එහෙම අර වගේ ඍජුවම අදහස ප්‍රකාශ වෙන්නේ නැහැ. හරි. එහෙනම් let's go to this example. Now look at this. The previous active voice sentence is there and we have changed that into passive voice. අපි අර කියපු කලින් කියපු active voice වාක්‍යයමයි. The team completed the project. මේ බලන්න මොකද වෙලා තියෙන්නේ කියලා. The project was completed by the team. The project was completed by the team. මම නම් නිමේෂ මේක සාමාන්‍යයෙන් පන්ති කාමරයේ උගන්වනකොට කියන්නේ මේ passive voice ගැන මතක තියාගන්න උදේට මේස් එක දානකොට මේක active voice. හවසට ගලවනකොට මේ නිමේෂ මේක අපි කියන්නේ passive voice. මොකද අර දාපු මේස් එක වගේකම අනිත් පැත්ත හරවලා ගන්න එක තමයි අපි මේ කරන්නේ. ඒ කියන්නේ ඒක මතක තියාගන්න ලේසි කරගන්න දරුවනේ අර subject verb object කියපු එක අනිත් පැත්ත හරවනවා. object verb subject වෙනවා. හැබැයි ඒ අනිත් පැත්ත හැරවීමේදී යම් යම් tips සහ යම් යම් නීති තියෙනවා අපිට අනුගමනය කරන්න ඕන. ඒ නිසා දැන් active passive කිව්වම කලබල වෙන්න එපා. You have to do only a small thing, you have to follow some rules, but the basic thing is you have to think of the subject, verb and the object of your sentence. So always you need active voice sentences to change them into passive voice. හරි. දැන් අපේ දරුවෝ ටික දන්නවා active voice එකයි passive voice එකයි තියෙන වෙනස සහ සම්බන්ධය. එතකොට දැන් ගොඩක් වෙලාවට මෙතෙන්දී අර ටීචර් කිව්වා වගේම කාලය කියන දේ වැදගත් නේ. දැන් future tense එතකොට past tense present tense මේ කාලවල තුනම මේකටත් අදාළ වෙනවා. එහෙම නේද? අදාළ වෙනවා නිමේෂ අනිවාර්යයෙන්ම. දැන් අපිට grammar parts ගත්තම passive voice කියන එක දරුවනේ සම්පූර්ණයෙන්ම යන්නේ tenses එක්කම තමයි. ඉතින් අපි දන්නවා tenses 12ක් තියෙනවා. හැබැයි අපිට tenses 12ම passive කරන්න බෑ නිමේෂ. ඒ කියන්නේ ඉංග්‍රීසි භාෂාව සකස් වෙලා තියෙන විදිහටම අපි tenses 9ක් විතරයි passive කරන්නේ. ඒ tenses 9 ඒ 9 තුල අපි එකතු කරනවා තවත් අපි modal verbs කියලා කොටසක් තියෙනවා ඒක. ඒත් එක්කම infinitive 2 දාලා ලියන කොටසක් තියෙනවා. ඒ කොටස් ටික දැන් අද අපි ඒ ටික ටිකින් ටික revise කරනවා. We don't have enough time to go through all this lesson because this is a long lesson. දරුවෝ මේක ඉගෙන ගන්න පටන් ගත්ත නිමේෂ 8 වසරේදී. හිතන්න 8 9 10 11 කියලා අවුරුදු 4ක් පුරා ඉගෙන ගත්ත lesson එකක් තමයි අපි මේ රිවයිස් කරන්න එක තැනකට අරගෙන. හැබැයි පැයකින් අපි පැයකින් අවුරුදු 4ක lessons ටිකක් තමයි ගේන්නේ. හැබැයි දරුවනේ හරි වැදගත් වෙන්නේ මේ concept එක ඔලුවට දාගන්න එක. ඒකට ඔබට පැය කාලක් ඇති. හරියට මේ concept එක මේ සංකල්පය ඔලුවට දාගත්තොත් subject verb object object verb subject මේක කරද්දී එකින් එක tense එකට අපි follow කරන rules මොනවද? එච්චරයි මේකේ හරියට පාඩම් කරගන්න තියෙන. ඉතින් බලමු දැන් concept එක මම හිතනවා ටික ටික ඔලුවට යනවා මේ මම පැහැදිලිව අපේ නිෂා ටීචර් එක දරුවන්ට කියලා දුන්නා. එhmenan ඉතින් ඔන්න දැන් පොත පෑන අතේ තියනවා නම් දැන් සූදානම් වෙන අපේ පාඩමේ ඉතුරු කොටස දැනගන්න. දැන් passive voice වලට හදනකොට ඕගොල්ලන්ට එන ප්‍රශ්නයක් තමයි දරුවනේ ටීචර්ස්ලා කියලා දෙනවා ඇති verbs ගැන. මොකද main verb එක අනුව තමයි අපි passive කරනකොට ඊළඟ නීතියට යන්නේ. ඔය නීතියට යන්න කලින් it is very important for you all to understand the types of verbs which you can change into passive. මේකත් 8 වසරේදී අපි මතක් කරන පාඩම් කොටසක්. ඒ කියන්නේ ඔබ ඉංග්‍රීසි භාෂාවේ verbs ක්‍රියාපද main verbs ඉගෙන ගනිද්දී ඔබ ඉගෙන ගන්නවා transitive and intransitive verbs කියලා જાතියක්. මේ transitive intransitive verbs කියලා කියන්නේ දරුවනේ යම්කිසි ක්‍රියාපදයකට object එකක් දරන්න පුළුවන්ද බැරිද කියන එක. දැන් ඔබට ඇහුණා active passive ගැන කියද්දි object කියන වචනේ වැදගත්. එහෙනම් යම් ක්‍රියාපදයකට object එකක් දරන්න පුළුවන් නම් විතරයි. එහෙම ක්‍රියාපදයක් තියෙන වාක්‍ය විතරයි අපිට passive වලට හරවන්න පුළුවන් වෙන්නේ. Let's go to this example.
transitive verbs ඒ කියන්නේ transitive verb එකක් object එකක් තියෙනවා eat build ඒ කියවෙන්නේ මෙහෙමයි eat කියන එක what කියලා ඇහුවොත් අපිට දෙන්න උත්තරයක් තියෙනවා eat what rice fruits grains anything eat what කියන object එකක් දරන්න පුළුවන් ඒවට අපි කියනවා transitive verbs බලන්න build හදනවා ගොඩනගනවා build what මොකද්ද build කරේ a house maybe a scheme maybe a kind of a tent or something like that ඒ වචනයට ඒ ක්‍රියාපදයට object එකක් දරන්න පුළුවන් හැබැයි දරුවනේ සමහර ඒවා තියෙනවා ඒ ක්‍රියාපදවලට verb මේ object එකක් දරන්න බෑ අපි ඒවට කියනවා intransitive verbs කියලා මොන වගේ verbsද මේ බලන්න sleep නිදාගත්තා what කියලා ඇහුවොත් කිසිම උත්තරයක් අපිට නැහැ run what කියලා ඇහුවොත් කියන්න දෙයක් නැහැ නේද දැන් run road කියන්න බෑනේ නේද what කියලා ඇහුවොත් it does not bring you a kind of an object arrive මේ වගේ verbs ටිකකුත් තියෙනවා පුතේ ඉංග්‍රීසියේ walk ඒ වගේ verbs ටිකක් ඒවා intransitive එතකොට ඒ වගේ verbs ආවොත් ඒ active voice වාක්‍ය අපිට passive කරන්න බෑ එහෙනම් always you need a transitive verb in active voice sentence if you are changing that into passive voice. හරි නේද? මොකද object එකක් තියෙන්නම ඕනි ඒ නිසා. ඒත් එක්කම තව ඔයාලට වැදගත් වෙනවා අපි ගිය සතියේ පාඩමකින් කතා කරපු මේ regular verbs and irregular verbs දැනගන්න එක passive voice වලදී. Why? In passive voice you always need to know the past participle form of the verb. ඔබ passive voice කරද්දී අනිවාර්යයෙන්ම ප්‍රධාන ක්‍රියාපදයේ past participle form එක මොකක්ද කියලා දැනගන්න ඕන. එතකොට past participle form එක හැදෙන විදිහ තමයි මේ regular verbs වලින් සහ irregular verbs වලින් කියන්නේ. මම හිතනවා දරුවන්ට මතක ඇති කියලා නිමේෂ අපි දැන් සති දෙකකට කලින් කතා කරේ මේ regular verbs irregular verbs ගැන. එහෙනම් ආයෙත් පොඩ්ඩක් මතක් කරන්නම්. regular verbs කියන්නේ දරුවනේ ඒගොල්ලන්ගේ එකම pattern එකක් තියෙනවා. එක්ක ed දාලා තමයි ඒගොල්ලෝ past tense එක හදාගන්නේ. irregular verbs තියෙනවා ඒවායේ කිසිම ඒකාකාරී ස්වරූපයක් නැහැ හදාගන්න විදිහ ඒගොල්ලන්ගේ past tense එකයි participle එකයි that may be different. දැන් go කිව්වම past tense එක went වෙලා participle එක gone වෙනවා. sing, sang, sung. අන්න ඒ වගේ වෙනස් වෙනවා. හැබැයි walk කිව්වම walk, walked, walked. Only ed. එහෙනම් ඒවා regular verbs. So these are irregular verbs. අපිට ඒක වැදගත් වෙන්නේ passive voice වලදී main verb එක past participle කරලා ගනිද්දි. Okay. Now let's come to this main part. So what is active and passive in a sentence now? Let's come to this. So again it says subject or the doer is given the priority. Let's look at this. The cat drinks milk. දරුවනි සුදු පාටින් තියෙන්නේ white color එකෙන් තියෙන්නේ subject එක. It is underlined. The cat. He or it is the person or the animal who is performing this activity. මේ කියන drink කියන ක්‍රියාකාරකම කරන්නේ කවුද? The cat. The cat drinks milk. එහෙනම් මේක active voice එකෙන් තියෙන සරල වර්තමාන කාල වාක්‍යයක්. Subject, verb and the object. මේ බලන්න subject, verb, object අන්න මේ pattern එකට. ඒ කියන්නේ active voice sentence එකක් තියෙන pattern එකට අපි කියනවා දරුවනේ SVO pattern කියලා. SVO. That means subject, verb, object. මේ subject, verb, object කියන SVO pattern එක නිමේෂා අපි OVS කරන එක තමයි අර මේස් එක අනිත් පැත්ත ගහන්නේ ඒ වැඩේ තමයි passive කියලා කියන්නේ. මේ බලන්න subject here passive voice object is given the priority milk is drunk by cat. දැන් කලින් කිව්වේ පූසා කිරි බිව්වා කියලානේ. දැන් කියන්නේ කිරි බිව්වේ පූසා. මේක හරි ලස්සනට මේ නිමේෂා සිංහලෙන් අපිට පුළුවන් ස්ට්‍රෙස් කරලා දෙන්න. ඒ කියන්නේ දැන් ඕක අපි කියමු මේ මම බත් කෑවේ. මම බත් කෑවේ. එතකොට මම බත් කෑවේ. හැබැයි දැන් මම කෑවේ ඉන්දියාප රොටි ආප වෙන මොකුත් නෙවෙයි. බත් කෑවා කියලා කියද්දි බත් කෑවේ මම.
බත් කෑවේ මම. අන්න ඒක තමයි පැසිව් වොයිස් කියන්නේ. මම බත් කෑවා කියන්නේ ඒක කතෘකාරක. මමයි කෑවේ. මම තමයි කෑපු කෙනා. අපේ අම්මා තාත්තා මල්ලි වෙන කවුරුත් නෙවෙයි. මමයි බත් කෑවේ. හැබැයි මේක පැසිව් වොයිස් වලට වෙද්දි ක්‍රියාව කරපු කෙනා නෙවෙයි. අර කාපු දේ තමයි වැදගත්. බත් කෑවේ මම. බත් කෑවේ මම. ඕක තමයි දරුවනේ සිංහලෙන් අපි හරියට කතෘකාරකයයි කර්මකාරකයයි ස්ට්‍රෙස් කරගත්තොත් ওই විදිහට තමයි ඔබට අදහස ගන්න ලේසි වෙන්නේ. මෙතනත් එහෙම තමයි. කලින් කිව්වා පූසා කිරි බිව්වා. දැන් කියන්නේ කිරි බිව්වේ පූසා විසින්. අන්න ඒක තමයි අදාළ වෙන්නේ. මේ බලන්න අර කලින් තිබ්බ SVO කියන පැටර්න් එක object verb subject කියන OVS පැටර්න් එක වුණා. පැහැදිලි නේද? SVO OVS කියන පැටර්න් එකට ගියා. මේ බලන්න the object has become the subject here. අර අග තිබ්බ milk කියන එක මෙතන ඉස්සරහට ඇවිල්ලා මේ passive voice වාක්‍යයේ subject එක වගේ ඉන්නවා. Now let's see these examples. She bakes a cake. ඇය කේක් එකක් බේක් කරනවා. දැන් සමහර වෙලාවට නිමේෂ අපේ දරුවෝ පුරුදු වෙලා ඉන්නවා මේ ඉංග්‍රීසියේ ලොකු ප්‍රශ්නයක් ඒක හරි ක්‍රියාපදය හරි තැනට පාවිච්චි වෙන්නේ නැහැ. ගොඩක් වෙලාවට කියන්නේ අර make a cake කියලා. අනමුත් අපි කේක් එකක් හදනකොට සාමාන්‍යයෙන් කියන්නේ she's baking a cake. එයා කේක් එකක් බේක් කරනවා කියන අදහස. ඉතින් ඒ වගේ vocabulary එකත් හරි තැනට පාවිච්චි කරන එකත් ඉගෙන ගන්න. She bakes a cake. She bakes a cake. මේ බලන්න මොකද වෙන්නේ කියලා. මේ subject verb object. Subject verb object. මේ බලන්න. Simple present tense. දැන් අපි she bakes a cake කියවනේ. එතකොට අපි දන්නවා ඒ වාක්‍යයේ තියෙන්නේ simple present tense එකෙන්. දැන් concept එක ඔළුවට දාගත්ත දරුවෙකුට තව දුරටත් පැසිව අමාරුයි කියනවා නම් ඒකට හේතුව තමයි you are not that much good with your knowledge on tenses. If you don't know the tenses well, dear children, this is really difficult. Because you need to have this knowledge on the tenses, then only this will be very easy for you to master. කවුරු හරි කෙනෙකුට simple present tense බැරි නම් නිමේෂා ඉස්සෙල්ලාම ගිහිලා simple present tense ටික බලලා ඇවිල්ලා තමයි passive voice එකට එන්න ඕන. නැත්තම් අමාරුයි. අමාරුයි කියලා තේරුම් ගන්න අමාරුයි. තේරුම් ගන්න බෑ. tenses 12 පුළුවන් කෙනෙකුට තමයි මේ tenses වලින් අපි ආරම්භ කරන්නේ. ඒ tenses නේ හිට මෙහෙම මාරු කරන්නේ. එතකොට තමයි ඒක දන්න කෙනාටයි ලේසි. ඉතින් යම් දරුවෙක් passive voice අමාරුයි කියන නිමේෂ කතා දෙකක් නැහැ. tenses හරියට ඉගෙනගෙන නැති ප්‍රශ්නයක් තමයි තියෙන්නේ. ඒ නිසා tenses ටික ඉස්සලා මාස්ටර් කරගන්න දරුවනේ. අපි දිගටම tenses ගැන පාඩම් කරලා තියෙනවා. අපි last week කතා කරෙත් past tense එක ගැන. එතකොට ඒ නිසා ඒ ටික පොඩ්ඩක් බලලා ආයෙ පාරක් එන්න මේ පැත්තට simple present tense. දැන් simple present tense එක ගත්තම අපි දන්නවා අපේ helping verbs වෙන්නේ am, is and are. අපේ helping verbs වෙන්නේ am, is, are. ඒ කියන්නේ ඒක අපි main verb එකට අමතරව helping විදිහට ගන්න අපේ helping verbs තුන. am පාවිච්චි කරන්නේ I එක්ක, is goes with this singular nouns and are goes with all these plural subjects. Now look at this. මේ මොකද්ද? මෙන්න subject එකත් එක්ක helping verb එක. මේ තියෙන්නේ අර ප්‍රධාන ක්‍රියාපදය. අපි ගත්තේ example එක තමයි she bakes a cake. මේ bakes කියන එකේ අපිට උවමනා වෙන්නේ past participle form එක තමයි passive කරද්දී. අර මම කිව්වේ මුලින් regular irregular කතාවක්. එහෙනම් bakes කියන එක කොහොමද past participle වෙන්නේ? baked, baked කියලා ed එකතු වෙලා regular verb එකක් විදියට. එහෙනම් අපිට දැන් ඕනි මෙන්න මේ කොටස. මේ බලන්න object එක මොකද්ද? අරකේ. a cake. ඇය හැදුවේ කේක් එකක්. එහෙනම් a cake. දැන් මේ ටික ඔක්කොම එකතු කරාම දරුවනි a cake මුලට ගත්තා ඊට අදාළ helping verb එක cake කියවම එකයි ඒ නිසා is මෙන්න ගත්තා past participle verb එක baked කවුරු විසින්ද ඇය තමයි වාක්‍ය මුල හිටියේ එහෙනම් එයා අගට යද්දි ඇය විසින් වෙන්න ඕන ඒ නිසා අපි by her කියලා පාවිච්චි කරනවා අපිට she කියලා ලියන්න බෑ මොකද she කියන එක ඔබ දන්නවා පුතේ subject pronoun එකක් විතරයි එයා වාක්‍යයේ subject එක විතරයි ඒ විදිහට she කියලා ඉන්නේ. එයා මේ වාක්‍ය object එක වෙද්දී object pronoun එක වෙන her වලට මාරු වෙන්න ඕනි. පැහැදිලිද? simple present tense එක නම් මේ වගේ helping verbs තියෙන am, is, are. අපි ඒකේ main verb එක අරගෙන වාක්‍යයේ past participle එක ගන්නවා.
object එක තෝරගන්නවා. object එකට ගැලපෙන්න helping verb එක place කරනවා. past participle ක්‍රියාපදය තියලා by එක්ක ක්‍රියාව කරපු කෙනා object එක විදිහට සඳහන් කරනවා. So this is how we are making a passive voice sentence in simple present. ඊළඟ ප්‍රශ්නේ නිමේෂ ඔතන එන හරි simple present tense මට පුළුවන්. How do we change this simple past tense? හරි සරල උත්තරයක් තියෙන දරුවනේ. simple past tense කියද්දි වෙනස් වෙන්නේ මේ am is විතරයි. ඒ දෙක was verb වලට යනවා. was and verb. අපි දන්නවා helping verbs simple present tense එකේ am is වුණාට past tense එකේදී was verb විතරයි helping verbs වෙන්නේ. අපි මේක past tense එකෙන් passive කරොත් a cake මොකද වෙන්නේ? was. cake was baked by her කියලා මේක වෙනස් වෙනවා. ඒ නිසා ඔබ simple present tense දන්නවා නම් passive කරගන්න. ඔබ අනිවාර්යෙන් was verb අතේ තියෙනවා නම් past tense එකක් දන්නවා. ඒ විදිහට තමයි present continuous පුළුවන් නම් past continuous පුළුවන්. present perfect පුළුවන් නම් past perfect පුළුවන්. මොකද AY helping verb වලට තමයි මේක වෙනස් වෙන්නේ. අනිත් කොටස් ටික එක වගේම තියෙනවා. මේ කියන විදිහට subject එක යන්න ඕන අගට past participle verb එක එන්න ඕන. මේවා ඒ විදිහමයි. මෙතන වෙනස් වෙන්නේ මේ helping verb එක වෙනස් වෙන්නේ ඔබ හදන tense එක අනුව. ඒ tense එක මොකක්ද කියලා දැනගන්න එක තමයි වඩා වැදගත් වෙන්නේ. Yes. Now this is really important. If you forget these things, better you take a paper and a pencil or a pen. So please get this, write it down. Then it will be easy for you. මේක ලියාගත්තත් කමක් නැහැ කොහොමද passive voice sentence එකක් handle කරන්නේ. ඒ කියන්නේ අපිට හම්බෙන්නේ active voice එකක් නිමේෂ. අපි කොහොමද මේක passive voice වලට change කරන්නේ කියන එක අපිට tips වලින් කියත හැකියි. අර හරියට ගණන් වල අපි පියවරෙන් පියවර කියන්නේ. මෙහෙම step එකකින් step එක මේක solve කරන්න කියලා like that. We can follow all these tips and handle this active voice sentence. The first thing, first note the subject, verb and object of the sentence. දැන් කොච්චර දක්ෂයෙක් වුණත් නිමේෂා මගේ නම් එකම advice එක O level දවසටත් paper එකේ තිබුණොත් active passive වාක්‍ය දීලා පැන්සලක් අරගෙන subject එක round කරගන්න, subject කියලා S අකුර දාගන්න, verb එක round කරන්න, V කියලා verb එක දාගන්න වාක්‍යේ subject එකෙන් what කියන question එක අහන්න. අපි තමු I ආවා verb එක ගාවට ආවා eat what. මොකද්ද what? rice. අන්න ඒක තමයි object එක. එහෙනම් අපි verb එකෙන් what කියන question එක අහලා අපි object එක හොයාගෙන object එකත් round කරලා O කියලා ලියා ගන්න. එතකොට දරුවනේ හරි පැහැදිලි. ඔයගොල්ලෝ දන්නවා මේ වචන තුන තමයි ආපස්සට අපි arrange කරන්න ඕන කියන එක. එහෙනම් first note the subject, verb and object of the sentence. ඔයා බොහොම standard දරුවෙක් වුණත්, ඔයා low average දරුවෙක් වුණත්, below standard වුණත් දරුවනේ that is important. That is the first step. And then you must come to this. Then identify the tense of the sentence. ඒ කියන්නේ ඔබ දැන් බලන්න ඕන මේ active voice වාක්‍ය දීලා තියෙන්නේ මොන tense එකෙන්ද? Whether it's simple present tense, whether it's simple past, whether it's a modal verb, or whether it is present continuous, or whether it is past continuous. What is the tense? ඒ tense එක දැනගත්තම තමයි දරුවනේ ඔයා දන්නේ පාවිච්චි කරන helping verb එක මොකක්ද කියලා. tense එක දන්නවා නම් simple present කියලා you know that am is. If it is past tense, you know that is was verb. එහෙනම් tense එක දැනගන්නත් ඕන. And then next, get the past participle form of the given main verb. අපේ වාක්‍යයේ අර V කියලා අපි ලියාගත්තේ main verb එක. main verb එකේ past participle form එක. දැන් eat නම් eat, ate, eaten. walk, walked, walked. bring, brought, brought. තුන්වෙනි අවස්ථාව. past participle form එක හොයාගන්න. Then අද පාඩම හරිම වැදගත්. ඒ වුණාට පුංචි බාධා කිරීමක් වෙනවා. අපි ගිහිල්ලා ඉක්මනට විරාමයක් අරන් එන්නම්. ඕගොල්ලෝ ඔහොමම රැඳිලා ඉන්න. අපි ඉක්මනට එනවා. Prima Stella Set Yogurt. ජය ගන්න වැඩි වෙන්න. අපි නටමු ජැංගෝ එක්ක ගීත ගයාලා ලා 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 ලා. Welcome to Django's house. සෑම සෙනසුරාදාවකම උදෑසන 7ට. ප්‍රධාන අනුග්‍රහය
පෝෂක රැසකින් පිරි නියුට්‍රිලයින් සීරියල්මද නියුට්‍රිලයින් සීරියල්. පොඩි වැඩක්. මානව ධර්මතා අපෝ නිර්වචනය කරයි. හරි දේ කරන්න හරියට කරන්න කියලා දෙන නුවණයි. නුවණත් සවියත් දිරියත් ප්‍රීමා ස්ටෙලා. බුද්ධිමත් ඇගේ තීරණය ප්‍රීමා ස්ටෙලා. අපි හැමෝම කැමති. රැඳී සිටින්න අප සමගම. රුපියල් 980ක් රීලෝඩ් කර ඔබත් අදම SLT Mobitel Max World එකට සෙට් වෙන්න. පැසිව් වොයිස් කියලා කියන්නේ ටිකක් අපේ දරුවන්ට තේරුම් ගන්න අමාරුයි කියලා හිතන කොටසක්. ඒක නිසා තමයි අපේ නිෂාදීච මේ තරම් පැහැදිලිව බොහොම සරලව ඕගලන්ට මේ විෂය කොටස කියලා දෙන්නේ. ඉතින් කාට හරි දරුවෙක්ට මේක නැවත නැවත මතක් කරන්න අවශ්‍යයි නම් ඕගලන්ට පුළුවන්කම තියෙන රූපවාහිනී ජාතික පාසල YouTube නාලිකාව ඔස්සේත් අපිව නැවත නැවත බලන්න මේ පාඩම නැවත නැවත බලලා ඒ වගේම පුංචි ක්‍රියාකාරකම් ටිකක් කරන්නත් පුළුවන්. Taman තනියෙන්ම හදාගෙන නේද ටීචර්? ඒ වගේ දේවල් වලින් අපිට භාෂාව කියන දේ ටිකක් හොඳට ඉගෙන ගන්න පුළුවන්කම ලැබෙනවා. එහෙමනම් ඉතින් වෙලා ගන්නේ නැහැ. ඔයගොල්ලන්ගේ පාඩමට බාධාවක් නේ. ඒ නිසා අපි යනවා පාඩමේ ඊළඟ කොටසට. Yeah, dear children, we were talking about the tips how we have to handle a sentence. So we talked about 3. අපි තුනක් කතා කළා break එකට කලින්. ඒ කියන්නේ පළවෙනි එක ඔබ subject verb object කියන එක note කරගන්න. ඊට පස්සේ මේ වාක්‍යය ලැබිලා තියෙන ඔබට මොන tense එකෙන්ද කියලා හොයාගන්න. ඊළඟට ප්‍රධාන ක්‍රියාපදයේ past participle එක මොකක්ද කියලා හොයාගන්න. And then place the object of active voice sentence in front to make the OVS order. අර අපි active voice එකක් තියනවා කිව්වේ subject verb object කියන order එකේනේ SVO order එකේනේ. දැන් ඉස්සෙල්ලාම කරන්න ඕන අර object එක අරගෙන ඉස්සරහට ගන්න වාක්‍යය. එතකොට object එක ඉස්සරහට අරගෙන OVS order එක තමයි අපි හදන්න යන්නේ. object එක ඉස්සරහට ගත්තට පස්සේ අපි object එකට ගැලපෙන suitable helping verb එක ගන්න ඕන. present tense එකේ singular එකක් නම් අපි is ගන්නවා. present tense plural නම් are ගන්නවා. past tense singular නම් අපි was ගන්නවා. past tense plural නම් අපි were ගන්නවා. ඒ විදිහට ඒක දැන් දරුවන්ගේ ඔළුවේ තියෙන්න ඕන helping verbs මොනවාද අදාළ tense එකත් එක්ක කියලා. ඊට පස්සේ අපි helping verb එක දාලා main verb එක past participle වලින් තියලා අන්තිමට ක්‍රියාව කරපු කෙනාව සම්බන්ධ කරනවා මොකෙන්ද? by කියලා දාලා සම්බන්ධ කරනවා. ඒ කියන්නේ ඉස්සල්ලාම object එක තිබ්බා. object එකට ගැලපෙන helping verb එක ගත්තා. main verb එක past participle ගත්තා. by වලින් ක්‍රියාව කරපු doerව සම්බන්ධ කරා. මේ බලන්න. එහෙම අපි හදන active passive වාක්‍ය tenses එක ගොඩාක් තියෙනවා. මේ එකින් එක මම ටක් ගාලා ඔයගොල්ලන්ට මතක් කරගෙන යන්නම් දරුවනේ. මොකද එක එකක වෙනස් වෙන්නේ ඇත්තටම helping verb එක විතරයි. pattern එක කිසිම වෙනසක් නැහැ නිෂා. එකම pattern එක. OVS pattern එක. SVO OVS කරනවා. That is it. දැන් අපි present simple ගත්තම මේ බලන්න news reports are written. කියලා පාවිච්චි වෙන reports නිසා. එතකොට එතෙන්දී අපි කෙලින්ම helping verb එකත් එක්ක ක්‍රියාපදයේ past participle දානවා. හැබැයි අපි present continuous වලට එද්දි past continuous වලට එද්දි ඕගොල්ලෝ මතක ඇතුව කරන්න ඕන මොකද්ද? මෙන්න මේ helping verb එකට පස්සේ BEING කියන being පාවිච්චි කරන්න ඕන. ඔක මතක තියාගන්න ලේසි. present continuous past continuous කියන්නේ දරුවනේ ing form එක. එහෙනම් ඒ ing form එකත් එක්ක පාවිච්චි වෙන්නේ BEING කියන being. මොකද being ලා දෙන්නෙක් ඉන්නවා ඉංග්‍රීසියේ. එක්කෙනෙක් BEEN being අනිත් එක්කෙනා BEING being. එයාලා දෙන්නගෙන් continuous වල ඉන්නේ ing. මොකද continuous කියන්නේත් ing නිසා. මේ බලන්න. Mitchell is baking a brownie. A brownie is being baked by Mitchell. Is being උනා. ඒ කියන්නේ continuous එකේදී වැඩිපුර add වෙන්නේ මේ කියන being විතරයි. ඕක past continuous වලට එද්දී the salesman was helping the customer. Past continuous. The customer was being helped. මෙතන past continuous වෙද්දී was ආවා.
අර විදිහටම being එක එකතු වුණා. පැහැදිලිද? continuous වලදී වෙන්නේ අදාළ tense එක අනුව was were හෝ am is පාවිච්චි කරා being එක ක්‍රියාපදය past participle තිබ්බා. Then the next important part is present perfect and past perfect. present perfect එකයි past perfect එකයි. perfect කියලා කියන්නේ දරුවනේ helping verb එක විදිහට have, has, had පාවිච්චි වෙන tense එක. ඒ කියන්නේ helping verb එක විදිහට පාවිච්චි වෙන්නේ perfect tense එකේදී has, have and had. So with that you have to use BEEN been when you change the sentences into passive. එහෙනම් මෙතනදී perfect tense එකත් එක්ක තමයි ඔබ මේ කියන BEEN been පාවිච්චි කරන්නේ. මේ බලන්න. The book has already been discussed. The letters had been delivered. Had been එහෙනම් has the have the had දෙන්නේ කියන එක ඔබ තීරණය කරන්න ඕන. present the past the singular the plural the කියන එක අනුව ඔබේ object එක. After that you have to use been which been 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 perfect එකත් එක්ක. continuous එක BEING been. දාලා අපි ක්‍රියාපදයේ අර විදිහටම past participle තියෙනවා. And then come to this future simple. ඒ කියන්නේ future tense එකේදී හරිම ලේසි අපි කොහොමත් will පාවිච්චි කරනවානේ. ඒ will එකට will be දාලා අපි ඒකට ක්‍රියාපදය past participle තියෙනවා. බලන්න නිමේෂා මේක හරි විදිහට ඔලුවට දාගත්තොත් පොඩි වචන ටිකක් විතරයි ඇඩ් වෙන්නේ. එකම theory එක, එකම rule එක. ඒක පොඩ්ඩක්වත් වෙනස් වෙන්නේ නැහැ. The only thing is you have to clearly set all these things in your mind. දරුවනේ ඒක තමයි හරියටම අවශ්‍ය වෙන්නේ. ඕනම දෙයක් ඔලුවට දාගනිද්දි පිළිවෙලට සහ නිවැරදිව එකින් එක හරියට ඔලුවට දාගන්න. එතකොට ඒක හොඳට සෙට් වෙනවා ඔලුවේ. ඊට පස්සේ ඔබට ඕන තැනකදී මේ ගැන කියන්න, මේ ගැන කතා කරන්න, මේක වාක්‍ය හදන්න බය හිතෙන්නේ නැහැ. දැන් ඔබ දන්නවා helping verbs ටික ඕන. helping verb එක අනුව tense එක හදෙනවා. tense එකට අදාළව මොන හරි additional එකතු වෙනවා නම් මේ been වගේව එකතු වෙනවා. කොහොමත් ක්‍රියාපදයේ past participle තියලා වාක්‍ය අන්තිමට subject දානවා by එක. ඔච්චරයි සිද්ධ වෙන්නේ මේ passive වල. අපි කොහොමත් passive වල tenses වලට අමතරව infinitive and modals කියන එක කතා කරලා තියෙනවා ඕගොල්ලන්ගේ syllabus එකේ. In that sometimes we use has to, had to අන්නේ වගේ infinitive. to කියලා කියන්නේ ඉංග්‍රීසි infinitive එකට. එහෙනම් has to, have to එක අපිට ඒ විදිහටම to be කියලා පාවිච්චි කරන එකයි වෙන්නේ. has to, have to කියන එක අපි එහෙම්මම to be එක පාවිච්චි කරනවා. දැන් මේ බලන්න she has to deliver the letters. add letters ටිකක් බෙදන්න තියෙනවා. she has to deliver the letters. The letters have to be delivered. The letters have to be delivered. එතන එකතු වෙන්නේ be කියන කොටස විතරයි. models. models කියන්නේ දරුවනේ ඔබේ ability එක, inability එක, ඒ වගේ දේවල් ගැන කතා කරන, request ගැන කතා කරන can, may, might, must, could අන්නේ වගේ වචන වලට. model වලදී අපි කෙලින්ම ගන්න අර විදිහටම be දාලා තමයි හදන්නේ. එහෙනම් future tense එකයි infinitive එකයි models උයි ඔක්කොම passive කරන්නේ be කියන be දාලා ක්‍රියාපදය past participle වලින් තියලා. So this is a quick revision, but I feel that everybody can understand this. The basic thing is, I'm repeating this several times. I told this during this lesson. The most important part is you have to understand the pattern. SVO becomes OVS. In that case, be verb or the helping verb is very important. You have to identify the tense and the suitable helping verb. After that, you have to place this main verb in its past participle form, and at the end you have to add by and the doer in the sentence. ඉතින් දැන් ටීචර් කිව්ව විදිහට කාට හරි එහෙම තේරුම් ගන්න තවත් ටිකක් අපහසුයි කියලා හිතනවා නම් ඕගලන්ට පුළුවන් ටීචර් දැන් ටිකකට කලින් තිරේ දිස් කරපු ඒ පෙන්නපු ඔබට පෙන්නපු ටේබල් එක අරගෙන ඒක නැවත නැවත බලන්න හොඳට බලන්න. එතකොට ඒ ටෙන්ස් එකට අනුව කොහොමද මේ පැසිව් වොයිස් එක හදන්නේ කියලා ඕගලන්ට ගොඩක් හොඳින් අවබෝධ වෙයි. නිමිෂ අපි යමු දැන් ඇක්ටිවිටීස් කිහිපයක් කරන්න. අපිට මේ ගිය අවුරුද්දේ තිබ්බ රික්වෙස්ට් එකක් තමයි ගොඩක් වෙලාවට මේ to select the activities from the workbook. So now this time we have selected those. අපි මේ පාර අරන් තියෙන්නේ
අපි ගිය පාරත් පැසිව් වොයිස් ලෙසන් එකක් ගිය අවුරුද්දෙත් කරලා තියෙන දරුවනේ අර කියන වගේ YouTube එකේ ඒකත් ඇති ඒකත් බලන්න. ඒත් එක්කම දැන් මේ තියෙන වාක්‍ය ටික අපි try කරලා බලමු. මේ බලන්න. He sings nice songs. Now okay, now you have to answer me. Now looking at the screen you have to answer me. What is the subject of this sentence? He. What is the main verb? Main verb එක ප්‍රධාන ක්‍රියාපදය sings. Sings. What is the object? Sings what? මොනවද සින්දු කියන්නේ? මොනවද කියන්නේ මෙයා? මොනවද ගායනා කරන්නේ? Nice songs. Nice songs. ලස්සන සින්දු. එහෙනම් he is the subject, sings is the verb and nice songs that is the object. ඊට පස්සේ බලන්න මොකද්ද මේ වාක්‍ය tense එක? මේක he sings කියලා කියන්නේ simple present tense වලින් තියෙන්නේ. එහෙනම් දාන්න ඕන helping verbs මොනවද? am is are. බලන්න nice songs ඉස්සරහට ගත්තම ඒක are. අපි ගන්නවා main verb එකේ past participle form එක that is sung. he කියන කෙනා වාක්‍ය මුල he කියලා හිටියට එයා වාක්‍ය අගට යද්දි him කියන object pronoun එක වෙන්න ඕන. එහෙනම් the sentence comes in this way. Nice songs are sung by him. Nice songs are sung by him. Now look at this. Geeta waters the plants. Geeta waters the plants. Geeta මල් පැල වලට වතුර වක් කරනවා. අපි සාමාන්‍යයෙන් waters කියන්නේ වතුර දානවා. ඔයගොල්ලන්ගේ ගෙදර තියෙනවා නම් මොන හරි මල් පැල, වත්තක මල් පැල තියෙනවා. අපි වතුර දානවට කියන්නේ water. Watering waters කියන එක. Geeta waters the plants. ඔබට පේනවා මේකේ Geeta subject එක, waters කියන්නේ verb එක, the plants. The plants. එහෙනම් the plants මොකද වෙන්නේ? Are watered by Geeta. Passive voice වලින්. The plants are watered by Geeta. Mother makes a cake. Mother makes a cake. So what happens here? A cake is made by mother. Make කියන එකේ past participle එක made කවුරු විසින්ද? by mother. I hope this is clear. And here you have this both simple present and simple past in one time. මේ බලන්න. She makes a tea. A tea is made by her. Helping verb එක ඇවිල්ලා තියෙන්නේ am is are. They build houses. Houses are built by them. මේ බලන්න T අකුර තියෙන්නේ built. That means past participle of build. She made a tea. Past tense එක. දැන් ඉස්සලා she makes a tea කියලා තිබ්බේ. දැන් she made a tea. එතකොට මොකද වෙන්නේ? වෙනස් වෙන්නේ was එක. A tea was made by her. Helping verb එක වෙලා තියෙන්නේ was were. The principal punished the student. Yes, what's the subject? The principal. The action is punish. Who is being punished? කාවද දඬුවමට ලක් වුණේ? Object එක the student. So that comes the student was punished by the principal. The supervisor supervised the sites. The supervisor supervised the sites. මොකද වෙන්නේ? The sites were. ඇයි මෙතන past tense නිසා අපිට ගන්න වෙන්නේ past tense helping verb එක. The sites were supervised by the supervisor. Dog ate a bone. A bone means මස් කට්ටක්. A dog ate a bone. මේ බලන්න මොකද වෙන්නේ කියලා. A bone was eaten by dog. Bone කියන එක ඉස්සරහට ආව object එක. ate කියන්නේ past tense. එහෙනම් helping verb එක past tense. ඒක match කරන්නේ මේ bone එකට. එකයිනේ. Then was eaten by dog. හරි. අපි මේ activity එක මේ try කරලා බලමු. මොකද මං හිතන්නේ නිමිෂ වැඩිපුර sentences දෙන තරමට format එකේ ඒගොල්ලන්ට තව ටිකක් පැහැදිලි වෙයි. So let's go to this. Sure, let's transform these active voice sentences into passive voice. බලමු මේ ටික අපි කොහොමද හදාගන්නේ කියලා. Active voice එක ඔන්න මම active කියලාම දීලා තියෙනවා. මේ බලන්න. The chef prepared a delicious meal. මෙතනදී දරුවනේ අපි subject එක හොයා ගන්නවනේ. The chef. එයා තමයි මේ ක්‍රියාව කරන්නේ. මොකක්ද ක්‍රියාව? Prepared. යමක් හදනවා. එහෙම නැත්නම් කෑමක් වගේ දෙයක් නම් සකසනවා. A delicious meal.
ඔයගොල්ලන්ට සමහර වෙලාවට ප්‍රශ්නයක් එනවා. දැන් දිග වාක්‍යයක් දුන්නම how to find out this object කියලා. මේ කොහොමද object එක හොයාගන්නේ? A delicious meal ලොකු කොටසක් තියෙනවා. ඒ වගේ වෙලාවට හොඳට මතක තියාගන්න ඕගොල්ලන්ගේ object එකට ලැබෙන උත්තරය බලන්න. The chef prepared. මම මේ prepared කියන වචනෙන් අහනවා what. එතකොට ලැබෙන උත්තරයේ සම්පූර්ණ කොටස තමයි object එක වෙන්නේ. what මොනවද හදන්නේ? A delicious meal. රසවත් ආහාරයක්. එහෙනම් සම්පූර්ණ කොටසම ඔබට object එක විදිහට ඉස්සරහට ගන්න වෙනවා. ඊට පස්සේ බලනවා මේකේ subject verb object හරි tense එක prepared ඒ කියන්නේ past tense. එහෙනම් දැන් මේකට ගැලපෙන helping verb එක වෙන්න ඕන was were දෙකෙන් එකක්. ඊට පස්සේ delicious meal කියන එක ඉස්සරහට ගත්තම that is singular, so we have to keep was and the past participle form is prepared. කවුරු විසින්ද? by the chef. Hari, you can try all these sentences with us while watching the television, while learning this. You can try. බලන ගමන් ඕගලන්ට පුළුවන් ටක් ගාලා දැන් එකපාර දැක ගමන් subject එක මේක හරි එහෙනම් මේක තමයි verb එක. හරි. එතකොට object එක මොකද්ද? built what? They own. Built past tense what? A new bridge across the river. සම්පූර්ණ කොටසක්ම තියෙනවා. A new bridge across the river. ගඟ හරහා අලුත් පාලමක්. The whole part. Now look at this. A new bridge across the river. දැන් නිමිෂ මේ වගේ ලොකු වාක්‍ය දුන්නම තමයි එක්ක ඕන bridge කියන කොටස ගන්නවා එක්ක river කියන එක ගන්නවා. ඒ වගේ පටලව ගන්නවා. ඒකට හොඳම විසඳුම තමයි build what? හැදුවේ මොකක්ද කියන ප්‍රශ්නේ අහන්න. A new bridge across the river. ඒක සම්පූර්ණ කොටසක් දරුවනේ. ඒ කොටසෙන් පැහැදිලි වෙන්නේ සම්පූර්ණ object එක. අපි මේකට කියනවා object complement එකක් කියලා. object එක සම්පූර්ණයෙන්ම එකට තියෙන්නේ. ඒ කොටසම ගන්න. අරගෙන තමයි ඊටු ටික ඔබ මේ විදිහට plan කරන්නේ. මේ බලන්න a new bridge across the river. new bridge කියන්නේ එකයි. එහෙනම් was built by they කියන එක අගට යද්දි them වෙනවා. මේ බලන්න the teacher explained the lesson to the students. The teacher explained the lesson to the students. Teacher is the subject. Explained, පැහැදිලි කළා is the verb that is in past form. What? The lesson to the students. The lesson to the students. මෙතනදී the lesson කියන කොටසට තනියම ගන්න පුළුවන්. මොකද to the students කියන එක ඒකත් එක ගත්තේ නැහැ කියලා ගැටලුවක් වෙන්නේ නැහැ object එකට. දැන් කලින් නම් ගඟ හරහා ඉදිකල පාලමනේ. ඒ මුළු කොටසම ඕන. හැබැයි මෙතනදී lesson කියන එක තනි කරලා ගන්න පුළුවන්. ඒ වගේ අවස්ථාවල් තියෙනවා. දැන් සමහර අය මේ වගේව ලියද්දි මේ කොටසත් ඔතනටම ගන්නවා. දැන් මේ බලන්න මේක plan කරන විදිහ. The teacher explained the lesson to the students. The lesson was explained to the students by the teacher. හැබැයි දරුවනේ මේක මෙහෙම ලිව්වත් වැරදි නෑ. The lesson was explained by the teacher to the students කියලා අගට දැම්මත් වැරදි නෑ. මම යෝජනා කරනවා නිමේෂා ඒ වගේ තේරුම් ගන්න බැරි අවස්ථාවක් නම් object එක තෝරලා වෙන් කරගන්න ඉතුරු වෙන ටික වාක්‍ය අගින් ලියන්න. එතකොට ගැලවීමක් තියෙනවා අනිවාර්යයෙන්ම. මොකද වරදින්නේ නැහැ. මොකද word order එකේ පොඩි නොගැලපීමක් එන්න පුළුවන්. හැබැයි grammar balance වෙලා sentence එක වරදින්නේ නැහැ. මොකද grammar balance වෙනවා. වාක්‍ය අපි හරියට හදා ගන්නවනේ. ඒ කියන්නේ passive voice format එක හරි. word order එකේ විතරයි පොඩි ගැටලුවක් ආවොත් එන්නේ. ගොඩක් වෙලාවට මේ forms දෙකම අපි accept කරනවා. The lesson was explained to the students by the teacher. The lesson was explained by the teacher to the students. Both are accepted. The company launched a new product last month. මේ බලන්න. The company කියන්නේ යම් ආයතනයක් launched කියනවා දියත් කරනවා. යමක් මුල්වරට හඳුන්වා දෙනවා නම් අපි කියනවා ඒකට දියත් කරනවා කියලා. A new product. Launch what? A new product. A new product. Now look at this. A new product was launched by the company last month. අර කියපු adverb එක අන්තිමට ගත්තා. last month කියන එක අගට එකතු කළා. The storm damaged the old house. The storm කුණාටුවක් කියලා අපි කියන storm එකක් stormy winds කියලා කියන්නේ සුලි කුණාටු එහෙම storm එකක්. Damaged the old house.
මේ කුණාටුවෙන් පරණ ගෙදර හානි කළා. මේ බලන්න කොහොමද ඒක හැදෙන්නේ කියලා. The old house was damaged by the storm. The old house was damaged by the storm. දැන් ඔය වාක්‍ය ටික අපි suggest කරලා හදපු වාක්‍ය ටිකක් දරුවනි. I myself prepared and I added that. But many of you requested last time also. I saw so many comments on this lesson about passive voice, just asking us to get some activities from their workbook. So this is taken from your grade 11 workbook. දැන් මම මේ activity එක ගත්තේ workbook එකෙන්. හැබැයි පුතේ මේ activity එකේ ඔයගලන්ට past tense වාක්‍ය ඔක්කොම හදන්න නැහැ. ඔයගලන්ට තියෙන්නේ අර හරි එක කොටසක් විතරක් තෝරගෙන ඔයගලන්ට am is are was were හරියට place කරගන්න පුළුවන්ද කියලා තමයි ඉස්සලා බලන්නේ. මොකද passive voice හදද්දී helping verb එක වැදගත්නේ. ඉතින් workbook එකේ මේ සරල activity එකක් දීලා තියෙනවා. මේකෙන් බලනවා ඔයගලන්ට පුළුවන් ද passive voice වල හරියට ඒ format එක place කරගන්න කියන එක. ඒකට දීලා තියෙන වාක්‍ය නෙවෙයි ඇත්තටම. මෙහෙම වාක්‍ය phrases වලට කඩලා මේ විදිහේ jumble කරලා දීලා තියෙන්නේ. Now you have to arrange this. Use the words and phrases given below and construct passive voice sentences. You can go to your workbook and find out this activity. As I can remember, that is page number 77. So go to this. Believed King Ravana used a flying machine. සාමාන්‍යයෙන් passive වලදී තමයි කියන්නේ. දැන් අපි දන්නේ කවුද විශ්වාස කරේ කියලා. doer අපි දන්නේ නැහැ නිමේෂා. ඒ නිසා අපි කියනවා it is believed කියලා. අපි දන්නේ කවුද ඒක කරේ කියලා. However we say that it is believed. ඔන්න ඔය කොටස හැදිලා තියෙන්නේ passive වලින් ඒ හින්දා. එහෙනම් අපෙන් බලාපොරොත්තු වෙන්නේ මොකද්ද? මේ it is believed that කියන කොටස පාවිච්චි කරලා මේ passive කොටසත් එක්ක වාක්‍යය යලි ගොඩනගන එක. මං හිතන්නේ ගොඩක් දරුවන්ට මේ activity එක දැක්කම මේනක මම දැන් දැකලා තියෙන අවුරුදු ගානක experience එකෙන් මේක මොකද කරන්න කියලා හිතා ගන්න බෑ. ඇයි වාක්‍යයක් නෙවෙයිනේ දීලා තියෙන්නේ. මෙහෙම phrases වලින්. කල්පනා කරනවා මොකද්ද කරන්න කියලා. කරන්න තියෙන්නේ මෙන්න මේ past කොටස අරගෙන believed කියන එක passive කරගෙන ඊටු ටික මේකට add කරගන්න. මේක හරි ලේසි. It is believed that King Ravana used a flying machine. That is it. It is believed that King Ravana used a flying machine. So that is it. Then what is that? Reported 2 people were wounded in the accident. Reported ඒක වාර්තා වෙලා තියෙනවා. කරපු කෙනෙක් දන්නේ නැහැ. එහෙනම් අර it is believed වගේම it is reported that 2 people were wounded in the accident. කලින් එකේ it is believed කියලා ගත්තේ passive වලින්. ඒ විදිහමයි. It is reported. අපි කරපු කෙනෙක් ගැන දන්නේ නැහැ. කවුද වාර්තා කළේ කියලා දන්නේ නැහැ. So doer is unimportant. It is reported 2 people were wounded in the accident. She considered to be wise. What is it? What is it? She considered to be wise. මේක මොකක් හරි missing කොටසක්. දැන් මේක මේ වගේ එකක් නෙවෙයි. තුන්වෙනි එක. That is different. She is considered to be wise. We don't know who considered, however, she is considered to be wise. මෙතන තියෙන to be wise. අපි අර කියන to පාවිච්චි වෙලා තියෙනවා. she නම් is කියන එක තමයි අපිට මේකෙදි දාලා වාක්‍ය ආයෙ ලියන්න වෙන්නේ. හරි. helping verb එක select කරගන්නවා. Next one, the report expected to be written before next Monday. එහෙනම් දැන් ඔන්න වාක්‍ය තියෙනවා. වාක්‍ය helping verb එක missing. කොහොමද ලියන්නේ? The report was expected to be written before next Monday. Was කියන helping verb එක තමයි ඔබට දාගන්න වෙන්නේ. Next one, students supposed to clean their classroom, school starts. බලන්න ආයෙ පාරක් helping verb එක නැහැ. එහෙනම් students කිව්වම that is plural. Students are supposed වෙන්නත් පුළුවන්, were supposed වෙන්නත් පුළුවන්. හැබැයි school starts කියලා තියෙන නිසා අපිට සිද්ධ වෙනවා are කියන එක පාවිච්චි කරන්න simple present. ඒ කියන්නේ students are supposed to clean their classroom before school starts. මං හිතනවා මේ activity එක කරලා තියෙන දරුවෝ නම් මේක දකින්න නැති. මේ විදිහටයි මේ activity එක යන්නේ. ඒත් එකම නිමේෂ අපිට වෙලාව තියෙනවා නම් මේ activity එකටත් යන්න. This is the last activity because in this activity you can also find this in your workbook. මේකත් තියෙන දරුවනේ ඔයගලගේ workbook එකේම activity එකක් grade 11 workbook එකේ. I cannot actually remember the page now. However, this comes in the latter part of the
book පොතේ අන්තිම හරියේ තියෙන active passive voice sentences තියෙන ටිකක් මේකෙදි කෙලින්ම වාක්‍ය දීලා තියෙනවා. ඒ වාක්‍ය mixed tenses. simple present ඒවා තියෙනවා, continuous තියෙනවා, past තියෙනවා, ඔක්කොම mix කරලා. They lead a simple lifestyle. They is the subject, lead is the verb, a simple lifestyle, full word is the object. එහෙනම් මොකද උත්තරේ වෙන්නේ? A simple lifestyle was led by them. ඇයි? led කියලා කියන්නේ past tense. එහෙනම් මේ බලන්න ඊළඟ එක. The boy is filling the buckets with water. Is filling. ඒ කියන්නේ present continuous. Continuous නම් කවුද අමුතුවෙන් දාන්න ඕන? B-E-I-N-G, being. එහෙනම් the buckets with water. එහෙම නැත්නම් the buckets are being filled with water by the boy. Is that clear? The buckets are being filled. ඇයි? buckets කිව්වම ආ වෙන්න ඕන, ing එකතු වෙන්න ඕන, fill කියන එක filled වෙන්න ඕන. මොනවයින්ද පුරවන්නේ? with water by the boy. Next one, let's quickly go. She mended her broken shoe. Again, past tense. Her broken shoe was mended by her. ඉතින් අන්න ඔය විදිහට ඇක්ටිවිටි ගොඩාක් එක ඔයගලන්ට අපේ නිෂා ටීචර් හරිම ලස්සනට පැහැදිලිව අර ගැටලු තිබ්බ බොහොම තැන් හරි ලෙහෙසියෙන් ලිහිල් කරමින් ඔයගලන්ට මේ පාඩම බොහොම සරලව කියලා දුන්නා. ඉතින් දුවේ පුතේ පැසිව් වොයිස් කෙනෙක් මේ තරම් දවස් ඔයගලන්ට ටිකක් අමාරු වුණා නම් ඔන්න අද ඉඳන් ලේසි වෙයි කියලා අපි හිතනවා. ඉතින් අද අපිත් එක්ක එකතු වෙලා ඔයගලන්ට පාඩම කියලා දීපු තර්ස්ටන් විද්‍යාලයේ නිෂා රත්නායක අපේ ගුරුතුමියට ගොඩාක් ස්තුතිවන්ත වෙනවා අයිබෝන් ඔබට. ඒ වගේම තවත් දවසක මේ වගේම බොහොම වැදගත් පාඩමක් එක්ක අපේ දරුවෝ හමුවට එන්න කියලා ආරාධනා කරනවා. ඒ වගේම තමයි ඔයගලන්ටත් ඔයගලගේ කඩේම වෙනුවෙන් තියෙන තව මාස කිහිපයයි. ඒ නිසා පුළුවන් තරම් ඉගෙන ගන්න, දෙවෙනුවත් ඉගෙන ගන්න, තෙවෙනුවත් ඉගෙන ගන්න. ඒ වගේම මේ ටීචර් කියලා දෙන අභ්‍යාස කරන්න. ඔයගලන්ට වරදින එකක් නැහැ. විභාග වෙලාවටත් මේ දේවල් ඔයගලන්ට බොහොම සරලව මැවිලා පෙනේවි. එහෙමනම් ප්‍රාර්ථනා කරනවා ඔබට සුබ පැතුම්, ඒ වගේම සුබදායි දවසක්. ආයිබෝවන්.